ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අපි අද කතා කරන්නේ අපේ ෆෝන් එකේ තියෙන WhatsApp වලින් delete වුණ chat නැවත ලබා ගන්න කොහොමද කියලා. මේකට අපිට කිසිම app එකක් ඒ වගේම කිසිම software එකක් ඕන වෙන්නේ නැහැ. අපේ ෆෝන් එකේ තියෙන file එකකින්ම තමයි අපි මේක කරන්නේ. මේකෙදී අපිට පුළුවන් අවුරුදු ගානක් පරණ මැසේජ් එකක් වුණත් එහෙම නැත්නම් අවුරුදු ගානක් පරණ chat උනත් මේ විදියට ලබා ගන්න. වැඩි කතා නැතුව දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මෙන්න මේ දේවල් හරියටම කරන්නේ කොහොමද කියලා බලා ගන්න. දැන් මේ විදියට මම මගේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට පේනවා ඇති එක පැත්තකින් මගේ WhatsApp පේනවා. ඒ වගේම අනිත් පැත්තෙන් මගේ file manager එහෙම නැත්නම් my files කියන app එක බලා ගන්න පුළුවන්. දැන් අපි මුලින්ම ඕපන් කරගමු අපේ WhatsApp. මේ විදියට මම WhatsApp ඕපන් කරගන්නවා. මෙතනින් ඔයාලට පේනවා ඇති night කියලා මගේ WhatsApp account එකත් එක්ක මේ විදියට මම කරපු chat අගෝස්තු 10 අගෝස්තු 8 මේ විදියට chat විශාල ප්‍රමාණයක් අපිට බලා ගන්න පුළුවන් ජූලි 7 වෙනිදා වෙනකම් මේකේ. ඔයාලට පේනවා ඇති yesterdayත් මේකට message එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අගෝස්තු 15 අගෝස්තු 13 14 මේ විදියට එක දිගටම මේකට message ඇවිල්ලා තියෙනවා මගේ account එකෙන්. ඊට පස්සේ තියෙන්නේ මේ විදියට මගේ WhatsApp group එක. ඔයාලට පේනවා ඇති ඒකෙන් today තියෙනවා ඒ වගේම yesterday ඊයේ මේ වගේ හැම මැසේජ් එකක්ම මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මුලින්ම මම මේ group එකෙන් අයින් වෙන්නම්. හරි. මේ විදිහට මම මගේ group එකෙන් දැන් අයින් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ night කියන මගේ chat එකේ තියෙන මගේ history එකත් clear කරගන්නවා. මේ විදිහට මම මේකත් දැන් clear කරගත්තා. හරි. දැන් අපිට අපේ chat එකක්වත් නැහැ. මගේ මේ chat එකේ chat උත් නැහැ. ඒ වගේම මම මේ group එකෙනුත් left වෙලා ඉන්නේ. හරි. මේකට විසඳුම තමයි අද අපි කතා කරන්නේ. අපි දැන් බලමු මෙන්න මේ මගේ chat එකේ නැති වුණ message එහෙම නැත්නම් මේ chat එකේ තිබ්බ chat ටික නැවත ලබා ගන්න කොහොමද කියලා. මේකට අපිට අවශ්‍ය වෙන්නේ අපේ file manager එහෙම නැත්නම් my files කියන app එක. මුලින්ම අපි මෙන්න මේ app එක open කරගමු. ඒක උඩ touch කරලා ඔයාලා මේ app එකේ settings වලට යන්න ඕනේ. මේ app එකේ settings වලට ගියාම අපිට තියෙනවා show hidden system files කියලා මෙන්න මේ විදියට option එකක්. ඔයාලා මෙන්න මේක on කරගන්න. මෙතෙන් එන ආකාරය ඔයාලගේ phone එකේ brand එක අනුව එහෙම නැත්නම් ඔයාලගේ phone එකේ වර්ගය අනුව වෙනස් වෙන්න පුළුවන්. කොහොම හරි ඔයාලා එන්න ඕනේ ඔයාලගේ my files වල එහෙම නැත්නම් file manager වල settings වලට. ඒ settings වලට ගියාම තියෙනවා මේ විදිහට show hidden system file කියලා option එකක්. මෙන්න මේක ඔයාලා on කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතනින් back වෙමු. දැන් ඔයාලා මේ විදිහට my files වලට නැවිලා ඉන්නේ. ඔයාලා මෙතනින් internal storage කියන එකට යන්න ඕනේ. මෙතනින් පස්සෙත් ඔයාලා කරන්න ඕන ආකාර දෙකක් තියෙනවා. ඒ තමයි Android 10 වලට පල්ලෙහා ඉන්න අය වෙනම ආකාරයක්. Android 10 වලින් ඉහළ ඉන්න අය වෙනම ආකාරයක්. Android 10 වලට පල්ලෙහා ඉන්න අයට මෙන්න මේ විදිහට internal storage එකට ආපුවාම මෙන්න මේ folder අතරේ WhatsApp කියලා folder එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා අන්නේ folder එක ඇතුළට යන්න. ඔයාලගේ phone එක Android 10 සහ Android 10 වලට වඩා ඉහළ Android version එකක තියෙනවා නම් ඔයාලා මෙතනින් මේ Android කියන එක ඇතුළට යන්න. හරි. ඔයාලා කොහොමද දැන් ඔයාලගේ phone එකේ Android version එක හොයාගන්නේ? ඒකට ඔයාලට පුළුවන් ඔයාලගේ phone එකේ settings වලට ගිහිල්ලා පල්ලෙහාම හරි උඩම හරි තියෙනවා about phone කියලා option එකක්. මේකට ගිහිල්ලා software information වලට යන්න. එතකොට පුළුවන් මෙන්න මේ Android version කියන එක යටතේ ඔයාලගේ Android version එක බලා ගන්න. මගේ phone එකේ නම් Android 11 මේ වෙනකොට තියෙන්නේ. දැන් අපි ආයෙත් අපේ my files වලට දැන් මම මේ විදියට මගේ phone එක Android 10 වලට වඩා උඩ තියෙන හින්දා මෙතන තියෙන Android කියන folder එක ඇතුළට ගිහිල්ලා ඉන්නේ. මෙතන තියෙනවා media කියලා folder එකක්. ඒකට ගියාම මෙන්න මේ විදියට com WhatsApp කියලා folder එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ විදියට com WhatsApp කියන folder එක ඇතුළට ගියාම අපිට ආයෙත් WhatsApp කියලා folder එකක් බලා ගන්න පුළුවන්. දැන් මම මුලින්ම කිව්වා Android 10 වලට වඩා පල්ලෙහා ඉන්න අය ඔයාලගේ internal storage එකට ගිය ගමන්ම තියෙනවා WhatsApp කියලා folder එකක් කියලා. අන්නේ folder එක ඇතුළට යන්න කියලා. ඔයාලට පුළුවන් මෙතන ඉඳන් මම මේ කරන විදියටම කරගෙන යන්න. දැන් ඔයාලා මෙතන මේ WhatsApp කියන folder එක ඇතුළට යන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් මෙතන යටින්ම තියෙනවා database කියලා option එකක්.
ඔයාලා මෙන්න මේ database කියන option එකට යන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ files කීපයක්ම බලා ගන්න. මේකේ තියෙන විදිය පොඩ්ඩක් මම වෙනස් කරන්නම්. මේ විදියට view ගිහිල්ලා මම මේකේ තියෙන විදිය පොඩ්ඩක් වෙනස් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදියට මේ files වල නම් ටික ඔයාලට පේනවා ඇති මේ හැම file එකම නමේ තියෙනවා යම් කිසි දිනයක්. ඔයාලට පේනවා ඇති පල්ලෙහාම file එකේ 2022 8:10 8:12 8:14 8:15 8:17 මෙන්න මේ විදියට මේ files ටික අපිට බලා ගන්න පුළුවන් විවිධ දිනවලින්. අපි දැන් කරන්න ඕනේ මුලින්ම මෙන්න මේ database කියන folder එක මේ විදියට select කරගෙන ඉවර වෙලා මේ විදියට copy කරගන්න ඕනේ අපේ internal storage එකට. දැන් මම මේ විදියට මගේ internal storage එකට මේක මේ විදියට copy කරගන්නවා. ඊට පස්සේ අපි යන්න ඕනේ අපේ WhatsApp වල info වලට. ඒකට ඔයාලට පුළුවන් මේ විදියට මේක උඩ select කරගෙන ඉඳලා මෙන්න මේකෙන් මෙන්න මේ WhatsApp වල app info වලට එන්නත්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ settings වලට ගිහිල්ලා මෙතන මේ apps කියලා එකක් තියෙනවා. මෙන්න මේ apps කියන එකට ගිහිල්ලා ඔයාලගේ WhatsApp තෝරගන්න. හරි මේ විදියට මේක හරහා අපි ආවත් අපි එන්නේ අර කලින් වගේම අපේ WhatsApp වල app info තියෙන තැනට. මේකට ආවම අපිට බලා ගන්න පුළුවන් storage කියලා option එකක්. අපි මෙන්න මේ storage කියන option එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා data clear කියලා. එහෙම නැත්නම් clear data කියලා. මෙන්න මේක උඩ touch කරලා අපි මේකේ තියෙන data ටික clear කරගන්න ඕනේ මේ විදියට. හරි ඊට පස්සේ අපි මේ විදියට මෙන්න මේ වගේ අයින් වෙමු. හරි ඊට පස්සේ අපි ආයෙත් යමු අපේ my files වලට. my files වලට ගියාම internal storage දැන් මෙතන තියෙනවා අපි අර කලින් copy කරගත්ත WhatsApp ඇතුලේ තිබ්බ folder එක. අපි දැන් මේකට යමු. හරි දැන් ඔයාලට පේනවා ඇති මෙතන උඩම මේ විදියට folder එකක් තියෙනවා දිනේ නැතුව. දැන් අපිට අවශ්‍ය folder එක ඒ කියන්නේ මෙතන ඔයාලට පේනවා ඇතිනේ මේ දින ටිකක් තියෙනවා. මේ දිනවලින් අපේ අර chat එකක් delete වුණා. එහෙම නැත්නම් අපේ group එකක් delete වුණා දිනේට කලින් දිනයක් මෙතනින් තෝරගන්න ඕනේ. උදාහරණයක් විදියට මගේ මේ chat එක delete වුණේ 2022 8:17 කියන දිනේ. ඒකින්ද මට මෙන්න මේ chat එක තෝරගන්න බෑ. ඒකින්ද මං යන්නම් මෙන්න මේ 14 වගේ දිනයකට. අපි දැන් මෙන්න මේකේ නම හදාගන්න ඕනේ. මෙන්න මේ උඩම තියෙන නම විදියට. ඒ කියන්නේ මෙන්න මේකේ නම විදියට අපි යන්න අරකේ නම rename කරගන්න ඕනේ. ඒකට ඔයාලට සරලවම පුළුවන් මෙන්න මේක මේ විදියට select කරගෙන ඉඳලා මෝදීලා rename කියන එකට ගිහිල්ලා මෙන්න මේ නම මේ විදියට select කරගෙන copy කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ file එක ඒ කියන්නේ මෙතන මේ උඩම තියෙන file එක select කරගෙන ඒක delete කරලා දාන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපි අර delete කරගත්ත එහෙම නැත්නම් අපේ chat group delete වුණ දවසට කලින් දවසක් තියෙන file එකක් මෙන්න මේ විදියට rename කරගන්න ඕනේ. මම මේකට මෙන්න මේ 8:14 කියන එක තෝරගන්නම්. ඒක මේ විදියට select කරගෙන ඉඳලා more කියන එකට ගිහිල්ලා rename කියන එකට ගිහිල්ලා අපි අර කලින් copy කරගත්ත එක මේකට paste කරගන්න ඕනේ. මම මේකත් මේ විදියට ඔක්කොම ටික select කරලා මෙන්න මේ තියෙන paste කියන එක දෙන්නම්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදියට අර 14 කියලා තිබ්බ එක මේ විදියට rename කරගන්න අපි අර උඩම තිබ්බ නම විදියට. හරි ඊට පස්සේ අපි මේ database කියන එක ආයෙත් copy කරගන්න ඕනේ. අපි මේක copy කරගෙන paste කරන්න ඕනේ මෙන්න මේක මුලින් තිබ්බ තැනට. ඒ කියන්නේ අපේ Android 10 වලට උඩ ආයෙනම් අපි යන්න ඕනේ Android කියන එකට media කියන එකට. ඊට පස්සේ WhatsApp කියන එකට. ඊට පස්සේ මෙතන හදන්න ඕනේ අපි WhatsApp කියලා folder එකක්. මෙන්න මේ විදියට Android 10 වලට වඩා පල්ලෙහා තියෙන අය මෙන්න මේ විදියට ඔයාලගේ internal storage එකේ නිකම්ම WhatsApp කියලා folder එකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ folder එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේක paste කරගන්න මෙන්න මේ විදියට. හරි දැන් අපි යන් ආයෙත් අපේ WhatsApp වලට. දැන් අපි මේක ආයෙත් setup කරගන්න ඕනේ. මේ විදියට මම මේක setup කරගන්නවා දැන් අපේ කලින් තිබ්බ number එකටම. හරි එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මේකට ඔයාලා continue කියන එක දෙන්න. මේකටත් ඔයාලා allow දෙන්න. මේකටත් allow දෙන්න. ඊට පස්සේ මේ විදියට looking for backups කියලා එකක් යනවා ඔයාලට පේනවා ඇති.
ඊට පස්සේ ඔයාලට පේනවා ඇති restore your message and media from your phone internal storage කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න මේ වගේ message එකක් ආවට පස්සේ restore කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට අපේ internal storage එකේ තියෙන backup එකක් අපේ WhatsApp වලට restore වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් මෙතනින් next කියන එක දෙමු. මේකට ඔයාලට කැමති නමක් මේ විදිහට දාගන්න පුළුවන්. අපිට අවශ්‍ය වැඩේ දැන් වෙලා ඉවරයි මම හිතන්නේ. අපි දැන් බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති night කියලා මෙන්න මේ විදිහට අපේ chat ටික අපිට නැවත ලැබිලා තියෙනවා අගෝස්තු 11 වෙනිදා ඉඳන්. ඒ වගේම අපි දැන් බලමු මේ archive කියන එකට ගිහිල්ලා අපේ අර group එකත් බලා ගන්න පුළුවන්ද කියලා. ඔව් ඔයාලට පුළුවන්. මෙන්න මේ විදිහට අපේ night power කියන group එකත් මෙන්න මේ විදිහට බලා ගන්න. හරි. දැන් ඔයාලට පේනවා ඇති අපේ group එකේ මේ chat ලැබිලා තිබ්බත් අගෝස්තු 11 වෙනිදා ඉඳන් අපිව මේ group එකට add වෙලා නැහැ. ඒ කියන්නේ අපිට මේකෙන් සාර්ථකව කරගන්න පුළුවන් වෙන්නේ අපේ delete වුණ chat ලබා ගන්න එක විතරයි. ඒ වගේම ඔයාලට තේරෙනවා ඇති අපි මොකක් හරි group එකකින් මේ විදිහට left වුණොත් මේ ක්‍රමය හරහා අපිට මේ group එකට නැවත join වීමේ හැකියාවක් නැහැ කියන එක. මේකට join වෙන්න ඕන නම් අපිට පුළුවන් නැවතත් මෙන්න මේ group එකේ link එක භාවිතා කරලා මෙන්න මේ group එකට join වෙන්න. ඒ වගේම මේකෙදි අපිට පුළුවන් ගොඩක්ම සාර්ථක විදිහට මේ විදිහට අපිට delete වුණ ඕනම chat එකක් නැවත recover කරගන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ තියෙන photos videos මේ වගේ හැමදේම මේක හරහා මේ විදිහට අපිට download කරගන්න. එහෙම නැත්නම් අපේ chat එකට ලැබිලා තියෙනවා. මේ අපිට මේ විදිහට ලේසියෙන්ම download කරගන්න අපේ gallery එකට save කරගන්න පුළුවන් මේ හැකියාවකුත් තියෙනවා මේක හරහා. මේ විදිහට තමයි සාර්ථකව අපිට delete වුණ chat අපේ WhatsApp වලට නැවත ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකෙදි group ලබා ගැනීමේ හැකියාවක් නැහැ කියලාත් ඔයාලට තේරෙනවා ඇති. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ WhatsApp chat recover කරගන්න ආකාරය පිළිබඳව මේ විදිහට අපිට පුළුවන් කිසිම app එකක් software එකක් නැතුව ලේසියෙන්ම අපේ WhatsApp chat නැවත recover කරගන්න. ඒ වගේම ඔයාලට තේරෙනවා ඇති මේකෙදී අපිට WhatsApp group එකකට නැවත join වීමේ හැකියාවක් නැහැ කියලා. ඒ වගේම අපේ WhatsApp chat වල තිබ්බ photos, videos, audio files මේ වගේ ඕනම දෙයක් මෙන්න මේ ආකාරයෙන් අපිට recover කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වීඩියෝ එක WhatsApp chat delete වුණ ඔයාලට එහෙම නැත්නම් WhatsApp chat නැවත recover කරගන්න ආකාරයක් හොය හිටිය ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.